රනිල් වික්‍රමසිංහට සහාය පළ කිරීම නැත්තේ මතවාදයෙන් පෙනීදීම ඔහු වෙනුවෙන් නෙමෙයි මේ කරන්නේ. එහෙමද? නෑ ඔහු වෙනුවෙන් නෙවෙයි. අපිට දැන් පළවෙනි දේ තමයි නාරද දැන් ලංකාවේ ඉන්ස්ටිටියුෂනල් ක්‍රයිසිස් එකක් තියෙනවානේ. ඒක අනුර සහෝදරයත් පිළිගන්නවා. එතකොට මේ ක්‍රයිසිස් එක විසඳන්න පුළුවන් කාටද? විසඳන්න ඒ දැනුම තියෙන කාටද? දැන් අපි ගත්තොත් එහෙම දැන් අද විදුලි බිල වැඩි වීම සම්බන්ධව මහජන උපයෝගීතා කොමිසමෙන් විමසනවා. හරි. එතකොට විදුලි බිල සහ ඉන්ධන ගෑස් මහජන උපයෝගීතා කොමිසම කවුද හැදුවේ කියන්නකෝ? රනිල් වික්‍රමසිංහ මහත්මයා. හරි. එතකොට දැන් ගත්තොත් එහෙම ඔය සහනාධාර අස්වැසුම් සහනාධාර දෙන වෙල්ෆෙයාර් බෙනිෆිට් බෝඩ් එක හදලා ඒක ඩිජිටලයිස් කරන්න ඕන කියලා ඉස්සල්ලාම යෝජනාව ගෙන කව 2001 රනිල් වික්‍රමසිංහ මහත්මයා. ඉතින් මම කියන්නේ ආයතන ගොඩනැගීම කියන තැනදී මම පුරසල්ලි එච්චර කැමති නෑ. අල්ලසා දූෂණ කමිෂන් සභාව කොහෙද ආවේ? කොයි කාලෙද ආවේ? ඇක්ටිවේට් කරේ කවුද හරියට? ඒත් ආයි රනිල් වික්‍රමසිංහ. දමකට මේ හොරු අල්ලන රිව්ව ආයතන විහුවේ වැදගත් වෙන්නේ. එතකොට දැන් රනිල් වික්‍රමසිංහ හදපු නීති මම හිතා නීති 83ක් හැදුනා. ඒකට වැඩි හදලා තියෙනවා. නෑ මම කියන්නේ මේ ඒ කියන්නේ අවුරුදු දෙක හිටපු අවුරුදු එතකොට ඒ නීති රීතින් අර මං කිව්වේ දැන් ඒ කියන්නේ එයා දන්නවා පාලනය කියලා කියන අවසානයේදී කොන්ස්ටිටියුෂනල් දෙයක් නේ. අතෙන්ට තමයි අර පොතට තමයි සම්බන්ධ කරන්නේ. ඉතින් කටින් අතින් පයින් කෑ ගැහුවයි කියලා වැඩක් නෑ. පොල් කඩන්න බෑ අපිට නේ. ඉතින් ඒ වගේ ඉතින් බලන්න මේ වැඩ ටික යන විදිය බලන්න කියලා මං කියන්නේ. ඒකනේ රනිල් වික්‍රමසිංහ හිරේ නොගිහින් මේ කවුද අපේ මර්විසිල හිරේ යන්නේ. රනිල් වික්‍රමසිංහ දන්නවා පොතේ නීතියට යන්න ඕනේ කියලා. මර්විසිල එක දන්නේ නැහැ. සරල දෙයක්. JVP එකටත් අපි වෝන් කරනවා පොතේ නීතියට යන්න මේ සර්ලා ටික නැත්තම් ඊළඟ ආණ්ඩුවකදී හිරේ. හොඳයි මම හිතන්නේ තව පොඩි එකක් මම එකතු කරන්න. මොකද දැන් මම හැමදාම කියන උදාහරණය තමයි දැන් නාරද ඔයා දන්නවනේ කොළඹ ඉඳන් මේ අවශ්‍යතාවලට කෝච්චි පාර. ඒතර අපි හිතමු ලෝකේ වේගයෙන් යන කෝච්චිය ගෙනාවේ කියලා. ඒ යන්න පුළුවන්. මොකද පාරේ වංගු තියෙනවා. ඒ වගේ පාරේ ඉස්සලා හද ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒ වගේ රටේ ලංකාවේ ආයතනික පද්ධතිය ගොඩනගන්න නැතුව කැඩුන එක හදන්න නැතුව ඒ සර්විස් එක ඩිලිවර් කරන්න බෑ. කිව්වට කරන්න බෑ. හරි. එතකොට ප්‍රථම ආයතන ටික දුම්රිය CTB එක එයා ලංකා එක බෑ. ඒ කියන්නේ දවන්ත දසමහා දැන් මේ හැමෝම විශ්වාස කරන දසමහා යෝධයෝනේ. දසමහා යෝධයෝ දාලා වැඩක් නැහැ අර කිව්වා වගේ. දැන් චීනේ දුවනවා මම හිතන්නේ මේ අලුත් එකක් දුන්නා බුලට් ට්‍රේන් එකක් කිලෝමීටර් 600 ගානක් වේගය. අපේ රටේ දාන්න පුළුවන්. මෙහෙම කරාම එතකොට යන වේගය බලන්නකො අපිට වැඩකුත් නැහැ. ඉතින් ඒ නිසා අපි කියන්නේ ආයතනික ව්‍යුහ ටික හරියට හදාගන්න. එහෙම නැත්තම් ලොකු අර්බුදයක් කරන මම ඊයේ ඉන්ටර්විව් එකකට ගියා නිශාන්ත වර්ණසිංහත් එක්ක. මම නිශාන්ත ඇහුවා දැන් මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ දැන් කොතනින්ද අපි පටන් ගන්න? මම කිව්වා පටන් ගන්න තියෙන්නේ අර රනිල් වික්‍රමසිංහ 81 ගෙනාවනේ පළවෙනි අන්න වයිට් පේපර් එකේ තිබ්බ ටික තමයි දැන් හරිය අමරසූරි කියන්නේ. වයිට් පේපර් එක කොටස් තුනකට බෙදුවා. අපි ඉන්නේ කොතනද? හරි. දැන් අපි ඉන්නේ කොතනද? අපි හිටියේ කොතනද? කල යුත්තේ කුමක්ද? ඕක තුනකට බෙදුවා. දැන් හරිය අමරසූරියටත් කියන්න වෙලා තියෙන අර 81 අර පටන් ගත්ත තැනට තමයි ආපහු යන්න යන්නේ. එතකොට ප්‍රශ්නේ උනේ තමයි එතකොට ඇයි ඒකට විරුද්ධ උනේ කියලා ඇහුවා. මම කියපු දේ තමයි JVP එක අපරාධ විනිශ්චය කොමිෂන් සභාවකින් දඬුවම් කරපු අය ජේ.ආර්. ජාවද නිදහස් කරා. නිදහස් කරායින් පස්සේ ඒගොල්ලොන්ට දේශපාලනය කරන්න මාක්ස්වාදයෙන් ඉන්න බෑනේ. එතකොට මාක්ස්වාදී ඔක්කොම ඉවර වෙලා එන්එම්ලා කොලොනිලා එක්ක මාක්ස්වාදී කියනකොට මිනිස්සු ගහන සයිස් එකක් තිබුණා. ගිනාවර අධ්‍යාපන ධවල පත්‍රිකාව කියන එක තමයි ඒගොල්ලොන්ගේ දේශපාලනය කරන්න තිබුණු එකම මාතෘකාව. ඉතින් ඒක අරගෙන ගියා. ඒක දුප්පත් මිනිස්සුන්ට ඇපිල් වුණා. දුප්පත් මිනිස්සු ඔව් ඒ කියන්නේ උඹලගේ අධ්‍යාපන අයිතිය නැති කරනවා. උඹලට ඔක්කොම වෙන්නේ ඊට පස්සේ පොල් කඩන්න. හරි. මේක සල්ලි දීලා ඉගෙන ගන්න. සල්ලි දීලා ඔය වගේ කරුණු කාරණා ගොඩක් ගෙනාවා. දෙකක් ගෙනාවා. එකක් තමයි මේ ගමනක අවසානයේ කියන ශ්‍රී ලංකාවකට ගහන එක. හරි මේ ශ්‍රී ලංකාවකට ගහන එකයි මේ අධ්‍යාපන එක. ඔන්න ওই දෙක තමයි ඒගොල්ලෝගේ මේන් ස්ලෝගන් දෙක උනේ. ඉතුරු වෙච්ච සටන් පාට උනේ ඒක. ඒ දෙක. හැබැයි දැන් ඒගොල්ලෝ බලයට ආවට පස්සේ නැවත සැරයක් ඒගොල්ලොන්ට අර කුණ්ඩලිනී යෝගෙන් යන්න වෙලා තියෙන 81කට හරිය අමරසූරියට. හරි. ගියාම පේන්නේ අර 81 කරන්න ඕනව තමයි යකෝ දැන් මට කරන්න වෙලා තියෙන්නේ කියලා. අර යෝග දන්නවනේ ඔය.